හයි හයි ගයිස්, ඔන්න අද මම මෙන්න මේ උස්ස කඳු පන්තියේ ඉඳලා අන්න අර ඈත පේන ගමට සිප් ලයින් එකකින් යන්න හදන්නේ. මේක කඳු පන්ති දෙකක් ගයිස්. එතන මැද්දෙන් පොඩි බෑවුමක් වගේ තියෙනවා. පොඩි නෙමෙයි, ටිකක් ලොකු බෑවුමක් තියෙනවා. මම ඔයගොල්ලන්ට ගිහින් පෙන්නන්නම්. මෙන්න මේ විදිහට තමයි පහළ පේන්නේ. ඉතින් මේ තැන ඉඳලා මං අන්න අර පේන නගරයට යන්න හදන්නේ. ඒ නගරයට අපි කියන්නේ City of Love. ඉතින් ඒකට අපි යන්න මගෙත් එක්ක එකතු වෙලා ඉන්න. මෙන්න මෙතනින් තමයි අපි සිප් ලයින් එක ගන්න ඕනේ. මෙන්න මෙයා තමයි අපි මෙතනට යවන්නේ. ඉතින් මම මෙතනත් පොඩ්ඩක් පහළ ගිහින් බලලා එන්නම්. එන්න මගෙත් එක්ක ඔයගොල්ලොත්. මෙන්න මේ විදිහට තමයි මෙතන පේන්නේ. Anyway guys, අපි try කරලා බලමු. ඉතින් මෙන්න මෙයත් එනවා අපිත් එක්ක යන්න. සහ මගේ තව එක යාළුවෙක් එන්නම් කිව්වා. අනිත් අය නම් ඔක්කොම බයයි කිව්වා. මේ තමයි මගේ යාළුවෝ සෙට් එක. ඉතින් අපි ඔක්කොම මේ යන්න හදන්නේ City of Love බලන්න. අපි තුන් දෙනා යනවා zip line එකේ. අනිත් කට්ටිය මේ වෙහිකල් එකේ ඒගොල්ලන්ට එන්න පුළුවන් පාරක් වෙනමම තියෙනවා. ඒගොල්ලෝ ඒකෙන් එනවා කිව්වා. සෝ මෙන්න මේ මැද ඉන්න එක්කෙනයි මමයි අන්න අර කලින් පෙන්නපු බොයි අපි තුන් දෙනා තමයි යන්නේ. Sit down. Sit down. Wait, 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 wait. One second. Go, Isanka! We will tell your boss you're still in Georgia. Wait, wait. Yeah. Wait, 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 wait. Oh my God. Camera, camera, not Wait, camera, the camera. Wait na, she will do vlog. Go, Isanka. He will tell your mom you're fine. Hoy, hold your phone, Isanka. I'm telling you. Start. Yeah. Game. Jump. Wait, I changed my mind. Can I get the... Sri Lanka? India. No, from Sri Lanka. ඔන්න ඕක තමයි ප්‍රශ්නේ. අපේ අය මොන රටකට ගියත් ඉස්සරළම අහන්නේ ඉන්දියන්ද කියලා. ශ්‍රී ලංකද කියලා නම් කවදාවත් අහන්නේ නෑ. ඔන්න ගයිස් දැන් මේ මම බලාගෙන ඉන්නේ මගේ යාළුවා එනකම්. මොකද එයා මට ප්‍රොමිස් වුණා මම ගියොත් එයත් එනවා කියලා. හැබැයි මම එනකොට ඇහුණා එයා කියනවා එයාගේ මයින්ඩ් එක චේන්ජ් වුණා කියලා. එයා අද ආවේ නැත්තම් එයා ඉවරයි කියලා දන්නවා ගයිස්. ඒක නිසා එයා අනිවාර්යෙන් එනවා. ඔන්න බලන්න අර ඈතින් ඕගොල්ලන්ට ඩොට් එකක් වගේ පේනවා ඇති. එයා එනවා ගයිස්. ඉතින් ගයිස් අපේ ටීම් එකේ ඔන්න තුන්වෙනි එක්කෙනත් ආවා. දැන් අපි තුන් දෙනා අනිත් කට්ටිය එනකම් මෙතනට වෙලා ඉන්න හදන්නේ. මෙන්න මේ පාරෙන් තමයි ඒගොල්ලෝ එන්නේ. ඒගොල්ලෝ එන්න මං හිතන්නේ විනාඩි 15ක් වගේ යනවා. මේ තමයි මම කලින් පෙන්නපු City of Love. ඉතින් මේ නගරයේ ලස්සන වීඩියෝස් මං ඕගොල්ලන්ට වෙනම අරගෙන එන්නම්. ඒවා බලන්න ඕනේ නම් මාව ෆලෝ කරලා තියාගන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න. Thanks for watching. Give me that. I'm shivering. Hi. Video. Bye. Let's take photo. My phone is there. Wait, I will. Yes. It totally feels safe, no? Yeah.